Das war der Golden Planet Award 2024 in den Skyline Studios von Radio Frankfurt. Ausgezeichnet wurden Unternehmen und Persönlichkeiten, die Nachhaltigkeit erfolgreich leben und umsetzen. Friends of Sustainable Development පදනම සංවිධාන කළ Golden Planet Award පසුගියදා පැවැත්වුණා. ඒ බණ්ඩාරනායක අනුස්මරණ ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාවේදී ජර්මනියේ BWA ආයතනයේ ආචාර්ය මැන්ෆ්‍රෙඩ් සහ ජර්මනියේ ඩිපෙච් පදනමෙහි ප්‍රධානී ඇස්ට්‍රිඩ් යන අයගේ ප්‍රධානත්වයෙනුයි මෙය පැවැත්වුණේ. Golden Planet Award සම්මානයෙන් පිදුම් ලැබූ ගාල්ල ප්‍රදේශයේ පදිංචි අලිෂා අබේවික්‍රම වෙත එම සම්මානය ප්‍රදානය කිරීම මෙහි ප්‍රධාන අරමුණ වී තිබුණා. ජාත්‍යන්තර සම්මානයක් වන මෙය ලංකාවට හිමි වූයේ ප්‍රථම වරටයි. මෙහිදී ජර්මනියේ BWA ආයතනය සඳහා ශ්‍රී ලංකාව නියෝජනය කරමින් සෙනට් සභිකයන් තෝරා ගැනීමද සිදු කෙරුණා.